You are welcome to Fly with Car. නැවුම් විදියට ලෝකය දකින්න එන්න මාත් එක්ක පියාඹන්න මේ fly with car. ඉතින් ඇලබිගේ ආපු ගමන මතකනේ. ඉතින් අපි පොරොන්දු වෙන විදියටම නතර කරපු තැනින් අද උඩහට යන්න ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් එන්න මාත් එක්ක එකතු වෙන්න. යන්න කලින් පොඩි දෙයක් මතක් කරන්න කැමති. fly with car channel එක තාම subscribe කරලා නැත්නම් ඔයා පල්ලෙහා තියෙන බටන් එකේ subscribe කළාම අපි පටන් ගමු. එහෙනම් අපි උඩහට ගිහින් බලමු මොන වගේද කියලා. සෝබාදහම විඳින්න ඕනේ. ඒකට හානියක් නොවන විදියට. අපි පරිසරයට ආදරය කරොත් පරිසරය අපිට ආදරය කරાવી. පටන් අරන් තියෙන්නේ. තා ගොඩක් උඩහට යන්න ඕනේ. අපි යමු. අපිට නම් ඉතින් මේ පරිසරේ පුරුදුයි. මොකද පොඩි කාලේ ඉඳන් මේ ඇලදිගේ ඇති තරම් ගිහිල්ලා තියෙන නිසා. ඉතින් වෙනසක් නැහැ. සුන්දරත්වය එදා වගේමයි. වෙනස් වෙලා නැහැ. ඉතින් මම හිතනවා ඔයාලා මේක රස විඳිනවා ඇති කියලා. මේ ඔයා දකින්නේ දූරියන් ගහක්. ඇත්තටම මේක ගොඩාක් විශාලයි උසයි. ඉතින් මේකට කෙනෙක්ට නගින්න ටිකක් අපහසුයි. ඒ නිසා වැටෙන දුම්රියන් තමයි අපි ගොඩක් වෙලාවට ඇහිඳගන්නේ. ඉතින් සමහර අය නම් දූරියන් කන්න කැමති නෑ. ඒකෙන් එන ගන්ධය නිසා අපි නම් ඉතින් කැමති. ඉතින් ඉහළට යන්න මේ පරිසර පද්ධතිය සහ ඒ ආශ්‍රිත ශාක පිහිටීම මේ හැමදේම සියුම් ලෙස වෙනස් වෙගෙන යන බවක් මට දැනෙනවා. මම හිතනවා ඔයත් මුලින් ඉඳන් මේ සීරීස් එක බැලුවා නම් ඒ අත්දැකීම ඔයාලටත් දැනෙන්න ඇති කියන එක.
තියෙන්නේ හැලෑවේ හැදෙන ජම්බු ගහක්. හැලෑ තිනි ජම්බු කියලා හඳුන්වන්න පුළුවන්. මේ තියෙන එක ගෙඩි. ඉතින් ඇත්තටම මේක හරි රසයි. ඒ වගේම සුවඳක් තියෙනවා. නම් කුඹින්නවා. මේ තියෙන්නේ කන්න පුළුවන්. අමුතු රසක් තියෙන්නේ. පැණි රසයි ඇත්තටම. ඔයාලා කාලා නැතුව ඇති. මේ තමයි කැලේ සත්තු කුරුල්ලෝ එහෙම ගොඩක් මේවා තැන් වල අරගෙන ගිහිල්ලා දානවා. ආලෙකට හැදෙන්නේ. ඇත්තටම රසවත්. මේ තියෙන්නේ සතෙක්ගේ ගෙයක් ඇත්තටම. මම දන්නේ ඇත්තටම මේකේ කවුද ඉන්නේ කියලා. සමහරලාට ඉප්පෑවෙක් වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්තම් දියල් ආශ්‍රය තියෙන නිසා දිය බල්ලෙක් වෙන්නත් පුළුවන්. මේ තියෙන්නේ වල් දෙල්. මේ තියෙන්නේ වල් දෙල් ගහ. ඔයාලා සමහරලාට දැකලා නැතුව ඇති. දෙල් නම් දැකලා තියෙනවා. මේකෙත් ඔයාලා දැකලා නැති වුණාට මේකෙත් හැදෙනවා ගෙඩි. ඒවා දෙල් වලට වඩා ටිකක් පොඩි. ඇත්තටම දෙල් වගේම තමයි. වෙනසකට තියෙන්නේ වල් දෙල් ඇට කබලේ බැදලා ගත්තම හරිම රසයි. කඩලවත්. ඉතින් මාර්ගය ඇසිරි දැන් නම් වතුර නෑ ඇත්තටම. මොකද උල්පත් ජලය තැන් වලින් උල්පත් ගණනාවකින් එකතු වෙලා තමයි පල්ලයට ගලාගෙන ගියේ. ඉතින් මේ හරිය තියෙන උල්පත් ගොඩක් වෙලාවට මේ පොළව යටින් තමයි ගලාගෙන යන්නේ. මේ පායන කාලය නිසා. ඉතින් වර්ෂාව හුඟක් තියෙන කාලෙට මේවා උතුරන්න වතුර යනවා. නමුත් මේ කාලෙදී ඔයාලට එහෙම දකින්න ලැබෙන්නේ නෑ. මේ උල්පත් මේ ඇල යටින් තමයි ගලාගෙන යන්නේ. නමුත් පරිසරය සුන්දරයි. ගල් ගොඩක් තියෙනවා. ගොඩ කාලයක ඉඳලා වැවුණු ගස් කොළන් ඒ වගේම මේ පේන ඇති ඔයාලට වැල් ගොඩක් තියෙනවා. ඉතින් සුන්දරත්වය අඩු නැහැ. නමුත් වතුර තිබුණා නම් තව මීට වඩා ලස්සනක් පරිසරයක එකතු වෙනවා. මේ ඔයාලා දකින්නේ තිත්තවලක්. මේකේ ගෙඩි තමයි මේ නිදි පුපුරක් වගේ ලස්සනට එල්ලිලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ වැලේ උඩට යනකම් පුපුරු ගොඩාක් තියෙනවා. ඔය ඇහෙන හැදින සද්දෙත් කුරුළු ගහනයක්. විවිධ වූ කුරුල්ලන් ඉන්නවා. මට සමීප දසුන් ගන්නට විදියක් නැහැ. මේ හරිය පරිසරයේ ගොඩක් වෙනස්. වතුර නම් නැහැ. නමුත් ලොකු කන්දක් උඩට තමයි අපි නැගගෙන යන්නේ. ඉතින් ගමන ටිකක් අසීරුයි. නමුත් සුන්දරයි. අපි
වෙනම පරිසරයකට ඇවිල්ලා ඉන්නේ. හරිම ලස්සනයි. ඉතින් ලොකු දුරක් ගෙවාගෙන කන්දක ගල් ගොඩවල් වල උඩුඩුරට ආවා. දැන් අපි කන්ද මුදුනට ඇවිල්ලා ඉන්නේ. මේ ඔයා දකින්නේ මේ කන්දේ ඉඳන් මේ වටේ තියෙන අනිත් කඳු පන්ති අපිට දකින්නට ලැබෙන ආකාරය. ඉතින් හරිම ලස්සනයි මෙතන. හරිම නිස්කලංකයි. ස්වභාව ධර්මයට ගොඩාක් සමීප තැන. මේ ඔයාලා දකින්නේ රිදී කන්ද ආරණ්‍ය සේනාසනය. මේ ළඟින්ම පේන කන්ද. ඒ වගේම මේ වටා තියෙන කැප්පෙටිගල, ඒ වගේම මොනරගල, ඒ කඳු පන්තියෙන් තමයි ඔයාලා මේ දකින්නේ. මේ ඔයා දකින්නේ දැඩි අරටුවක් සහිත ශාක කඳක්. සූර්යාලෝකය සහ වර්ෂාව කියන මේ කාරණා හේතු කොටගෙන කාලයක් තිස්සේ මේ දි รา පත් වෙලා මේ අරටු කොටස පමණක් ඉතිරි වී ඇති ආකාරය තමයි මේ තියෙන්නේ. ඉතින් ඇත්තටම මේක තාම ලස්සන රුක් කලාවක්. ඉතින් මම දැන් කන්ද මුදුනට ඇවිල්ලා ඉන්නේ. තව පොඩ්ඩක් උඩට තියෙන පොඩි උල්පත් තමයි තියෙන්නේ. ඉතින් මම මෙතනින් නතර වෙන්න හිතුවා. දැන් අපි කඳු මුදුනේ ඉන්නේ. ඉතින් මම හිතනවා ඔයාලා මේ පල්ලෙහා ඉඳන් ආපු මේ ගමන ගොඩක් රසවින්ද කියලා. මේ කාලේ වතුර නැති නිසා පොඩ්ඩක් ලස්සන අඩු වෙලා තිබුණත් ඒ සුන්දරත්වය අපි රසවින්දා. ඒ අත්දැකීම ඔයාලත් එක්ක ඒ විදිහටම අරගෙන ආවා. ඉතින් අපි ආයෙත් වීඩියෝ එකකින් ලස්සන තැන් අරගෙන ඉන්න සූදානම් වෙනවා. බලාපොරොත්තු වෙනවා වහින කාලයට වතුර මේකේ ගලාගෙන යනකොට. ඉතින් ඇත්තටම හැමෝටම ගොඩක් ස්තුතියි කියනවා මාත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම. ඉතින් ඒත් එක්කම ඔයාලගේ වටිනා අදහස මට කියයි කියලා මම හිතනවා. මොකද ඒ තරම්ම ඒක වැදගත්. මට ඉදිරියේදී ඔයාලට අරගෙන එන දේවල් වැඩි දියුණු කරලා ඔයාලට ඕන විදිහට අරගෙන එන්න පුළුවන් වෙන හින්දා. ඉතින් හැමෝම කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒත් එක්කම මම හිතනවා මේ ගමනේදී ඔයාලා මාත් එක්ක ගොඩක් සතුටින් එකතු වෙලා හිටියයි කියලා. ඒකට ගොඩාක් ස්තුතියි. දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න. ආයෙත් අලුත් තැනක් අලුත් දෙයක් එක්ක ඔයාලා ළඟට එනකම් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.